Python පිළිබඳව මෙම පාඨමාලාවේ 6 වන පරිච්ඡේදයට අපි මේ විදිහට පිවිසෙන්නේ Python තුල functions භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා ඉගෙන ගන්නට. ඔබ දන්නා ඕනෑම programming language එකක් තුල functions ඉතාමත්ම වැදගත් වෙනවා. එම programming language එක භාවිතා කරමින් විවිධ programs නිර්මාණය කිරීමේදී. මුලින්ම අපි තේරුම් ගන්නට උත්සාහ කරමු function එකක් කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම අපි තේරුම් ගනිමු function එකක් භාවිතා කරලා අපි Python program එකක් ලියද්දී මොන වගේ වාසි අපිට මෙහිදී ලැබෙනවද කියලා. මුලින්ම අපි තේරුම් ගන්නට උත්සාහ කරමු function එකක් කියන්නේ කුමක්ද කියලා. යම් පරිගණක ක්‍රමලේඛනයක යම් නිශ්චිත කාර්යයක් සිදු කළ හැකි කේත කාණ්ඩයක් අපිට function එකක් වශයෙන් හඳුන්වන්නට පුළුවන්. මේ අපි කෙටියෙන් ඉංග්‍රීසියෙන් හඳුන්වනවා a group of code වශයෙන්. ඉතින් මේ function එකට හැකියාව තියෙනවා යම් නිශ්චිත කාර්යයන් එකක් හෝ කීපයක් සිදු කරන්නට. ඉතින් බොහෝ විට අපි function එකක් නිර්මාණය කරද්දී සීමිත කාර්යයන් ප්‍රමාණයක් එක් function එකකින් කළ හැකි ආකාරයට තමයි ඒ නිර්මාණය කරන්නේ. මොකද එසේ නොමැති වුණොත් එම function එක තරමක් සංකීර්ණ වන්නට පුළුවන්. මොකද function එකක් භාවිතා කිරීමේ මූලිකම අරමුණක් තමයි විශාල ක්‍රමලේඛනයක් කුඩා කොටස් වලට බෙදා ගැනීම. දැන් අපි පැහැදිලි කරගත්තා functions භාවිතා කරලා විශාල ක්‍රමලේඛනයක් කුඩා කොටස් වලට වෙන් කර ගන්නට හැකි බව. ඉතින් මේ ආකාරයට කුඩා කොටස් වලට වෙන් කර ගැනීමෙන් අපට ලැබෙන වාසිය තිබෙනවා. ඒවයින් ප්‍රමුඛතම වාසිය තමයි අපිට හැකියාව තිබෙනවා මේ කුඩා කොටස් ඊ타ත්ම පහසුවෙන් හසුරුවා ගන්නට. යම් කුඩා කේත කොටසක තිබෙන වැරදි හඳුනා ගැනීම වඩාත් පහසුයි. ඒ වගේම එම කුඩා කොටසේ යම් වෙනස්කම් සිදු කරන්නට අවශ්‍ය නම් සම්පූර්ණ ක්‍රමලේඛනය තුල වෙනස්කම් සිදු කරනවට වඩා මේ ෆන්ක්ෂන් එකක් තුල තිබෙන කුඩා සීමිත කේත කාණ්ඩය ඇතුලේ අපිට යම් වෙනස්කම් සිදු කිරීම වඩාත් පහසු වෙනවා. ඉතින් මේ අපි ඉංග්‍රීසියෙන් හඳුන්වනවා easy to maintain test and debug වශයෙන්. විශේෂයෙන්ම ඔබ දන්නවා කේතයක් අපි ටෙස්ට් කරන්නට අවශ්‍යයි. මේ කේතය අපි රන් කරලා මේ නිවැරදිව වැඩ කරනවද කියලා බලන්නට ඕන. ඉතින් මෙය සිදු කිරීම වඩා පහසුයි කුඩා කාණ්ඩ වශයෙන් එම කේතයන් තිබීමේදී. ඒ වගේම තමයි reuse of code. විශේෂයෙන්ම functions භාවිතා කිරීමේදී අපිට ලැබෙන ඊ타ත්ම වැදගත් වාසියක් තමයි අපිට හැකියාව ලැබෙනවා මෙම functions සහිත කේතයන් හුවමාරු කරගන්නට අපිට හැකියාව ලැබෙනවා. මේවා නැවත නැවත අපිට භාවිතා කරන්නට හැකි වෙනවා. විශේෂයෙන්ම එක් ක්‍රමලේඛනයක් තුල පමණක් නෙවෙයි අපි ෆන්ක්ෂන් එකක් ලියලා තියාගත්තට පස්සේ අපිට එම ෆන්ක්ෂන් එක නැවත නැවත වෙනත් ක්‍රමලේඛන තුලත් භාවිතා කිරීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් මෙය තමයි අපි මේ හඳුන්වලා තියෙන්නේ reuse of codes with other programs කියලා. දැන් අපි බලමු Python programming language එක තුල function එකක් define කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. ඒ වගේම ඒ define කරගත්ත function එක අපිට අවශ්‍ය අවස්ථාවකදී call කරන්නේ මොන ආකාරයෙන්ද කියන එක පිළිබඳව අපි මෙහිදී තේරුම් ගන්නට උත්සාහ කරමු. මුලින්ම අපි මේ වචන දෙක තේරුම් ගනිමු define සහ call කියන එක. දැන් function එකක් define කරනවායි කියන්නේ යම් function එකක් නිර්මාණය කරන අවස්ථාව. function එකක් call කරනවා වශයෙන් අපි හඳුන්වන්නේ ඒ නිර්මාණය කරගත්ත ෆන්ක්ෂන් එක අපට අවශ්‍ය අවස්ථාවේදී ඒ ෆන්ක්ෂන් එක මගින් සිදු කරන කාර්යයන් අපට කරගන්නට අවශ්‍ය වන වෙලාවේදී එය එක්සිකියුට් කිරීම එහෙම නැත්නම් කෝල් කිරීම. මේ ෆන්ක්ෂන් එකක් කෝල් කිරීම මගින් අපිට හැකියාව ලැබෙනවා මේ ෆන්ක්ෂන් එකේ අපි ඩිෆයින් කරලා තියෙන එහෙම නැත්නම් මේ ෆන්ක්ෂන් බොඩි එක තුල අපි කරන්නට අවශ්‍ය කාර්යයන් සකස් කරලා තිබෙනවා. එම කාර්යයන් මේ ෆන්ක්ෂන් එක කෝල් කරන අවස්ථාවේදී execute වීමක් සිද්ධ වෙනවා. ඉතින් මේ තමයි සරලව ෆන්ක්ෂන් එකක මේ define සහ call කියන මේ වචන දෙකේ තේරුම අපි පැහැදිලි කරගන්න. මේ ඔබ දකින්නේ Python programming language එක තුල අපි ෆන්ක්ෂන් එකක් නිර්මාණය කරද්දී එම ෆන්ක්ෂන් එකේ සැකිල්ල නිර්මාණය වන්නට අවශ්‍ය වෙන්නේ. එහෙම නැත්නම් අපි ෆන්ක්ෂන් එකේ structure එක වශයෙන් අපි හඳුන්වනවා. මේ code structure එක නිර්මාණය වන ආකාරය මම සරල පැහැදිලි උදාහරණයකින් පෙන්නනවා. ෆන්ක්ෂන් එකක් නිර්මාණය කරද්දී අපි ෆන්ක්ෂන් එක සඳහා නමක් තෝරා ගන්නට අවශ්‍යයි. මේ function_name කියලා තියෙන්නේ එම ෆන්ක්ෂන් එකේ නම. ඒ වගේම ෆන්ක්ෂන් එකේ නමට ඉදිරියෙන් අපි def
කියන කීවර්ඩ් එක භාවිතා කරන්නට අවශ්‍යයි. def සිම්පල් අකුරු වලින් අපි මේ ආකාරයට ෆන්ක්ෂන් එකේ නමට ඉදිරියෙන් ෆන්ක්ෂන් එක ඩිෆයින් කරන අවස්ථාවේදී සඳහන් කරන්නට අවශ්‍යයි. ඒ වගේම ෆන්ක්ෂන් එකේ නමට පසුව වරහන් මේ ආකාරයට විවෘත වරහණක් සහ සංවෘත වරහණක් අපි ඇතුළත් කරන්නට ඕනේ. සෑම ෆන්ක්ෂන් එකකම නොවේ ඇතම් ෆන්ක්ෂන්ස් වල මේ වරහන් තුල අපි ආගියුමන්ට්ස් ඇතුළත් කරනවා. මේ ඔබ දකින්නේ ආගියුමන්ට් 1 කියලා එක් ආගියුමන්ට් එකක්. යම් ඕනෑ ප්‍රමාණයක් ආගියුමන්ට්ස් වරහන් තුල ඇතුළත් කරන්නට පුළුවන්. ඉතින් සෑම අවස්ථාවකදීම ෆන්ක්ෂන්ස් වල ආගියුමන්ට්ස් ඇතුළත් කරන්නේ නැහැ. නමුත් අපට අවශ්‍ය නම් මේ ආගියුමන්ට්ස් ඇතුළත් කරන්නට පුළුවන්. ඉතින් ආගියුමන්ට්ස් එකකට වඩා වැඩියෙන් අපි භාවිතා කරන අවස්ථාවවලදී මේ ආගියුමන්ට්ස් අපි වෙන් කරනවා කොමා වලින්. දැන් මේ ඔබට දකින්නට ලැබෙන්නේ ආගියුමන්ට් 1 සහ ආගියුමන්ට් 2 මේ ආකාරයට කොමාවකින් වෙන් කරලා තිබෙන්නේ. අවසන් වරහන ඔබට මේ පැහැදිලිව පෙන්වන්න ඇති මේ සංවෘත වෙලා තියෙන වරහනට පසුව අපි මේ ආකාරයට කෝලන් එකක් ඇතුළත් කරන්නට ඕනේ. මේ තමයි Python programming language එක තුල ෆන්ක්ෂන් එකක් නිර්මාණය කළ යුතු නිවැරදි ක්‍රමවේදය. ඉන්පසුව ෆන්ක්ෂන් එකේ බොඩි එක එහෙම නැත්නම් මේ ෆන්ක්ෂන් එක අපි කෝල් කරන අවස්ථාවේදී ෆන්ක්ෂන් එක මගින් සිදු කළ යුතු කාර්යයන් තමයි අපි මේ ස්ටේට්මන්ට්ස් වශයෙන් ඇතුළත් කරලා තිබෙන්නේ. ස්ටේට්මන්ට් 1, ස්ටේට්මන්ට් 2 සහ ස්ටේට්මන්ට් 3 වශයෙන් මම මෙහිදී ඇතුළත් කරලා තිබෙන්නේ එම කාර්යයන්. දැන් මේ ස්ටේට්මන්ට්ස් ඇතුළත් කිරීමේදී ඉතාමත්ම වැදගත් සහ සැලකිලිමත් විය යුතු කරුණක් තිබෙනවා. ඒ තමයි මෙන්න මේ ඉන්ඩෙන්ටේෂන් එක. ඉන්ඩෙන්ටේෂන් එක කියන්නේ අපිට පේනවා ඇති මේ def කියන කීවර්ඩ් එක සහ ස්ටේට්මන්ට් 1 කියන මෙන්න මේ ස්ටේට්මන්ට් එක අතර අපිට පේනවා ඇති අපි මෙන්න මේ ආකාරයට හිරසක් ඇතුළත් කරලා තිබෙනවා. මේ තමයි අපි ඉන්ඩෙන්ට් එක වශයෙන් හඳුන්වන්නේ. Python programming language එක තුල විශේෂයෙන්ම මේ කෝඩ් බ්ලොක් එකක් පෙන්눔 කිරීම සඳහා අපි ඉන්ඩෙන්ටේෂන් එක භාවිතා කරනවා. ඔබට මතක ඇති අපි if statements, if else statements භාවිතා කරද්දිත් මේ ඉන්ඩෙන්ටේෂන් එක එහිදී අපි යොදාගත්තා. ඉතින් මේ නිසා ෆන්ක්ෂන් එකක් නිර්මාණය කරද්දී මේ ඉන්ඩෙන්ටේෂන් එක ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ වගේම ඉන්ඩෙන්ටේෂන් එකෙන් අපිට හැකියාව ලැබෙනවා ෆන්ක්ෂන් එකේ බොඩි එක අවසන් කරන්නටත්. ඉතින් අපි ප්‍රැක්ටිකලි ෆන්ක්ෂන් එකක් නිර්මාණය කරද්දී එය සිදු කරන්නේ මොන ආකාරයෙන්ද කියලා තේරුම් ගන්නට උත්සාහ කරමු.